ඇයි දැන් ඔයාල දෙන්න මෙහෙන් යනවාමද? ඔව්. ඇයිシවයි අපෙන් කරදරයක්වත් උනාද? අපි දෙන්න වෙනම පවුලක්. අපි දෙන්න වෙනම ඉන්න ඕන. නැත්නම් අපිට අපේ වගකීම් තේරෙන්නේ නැහැ. シවයියට මෙහෙ දිගටම ඉන්න පුළුවන් නේ. මේ කොහෙවත් යන කෙනෙක් නිසානේ මේ දුක් විඳින්නේ. シවයියා එයාව ගෙදර යවන්න ආපහු. අයියා අපිත් එක්ක ඉන්න. අනික දකින්න ඕන කෙනෙක්ට තේරෙනවා ඔයාලා දෙන්න ගැලපෙන්නේ නැහැ කියලා. මේ තාවිත්ති මං තමතට එකපාරකුත් කිව්වා තමතගේ හිතේ තියෙන දේවල් අයින් කරගන්න කියලා. තමතම පොඩි. ඒකයි තමත ඔහොම කියවන්නේ. නික මිනිකේ මායි කියන්නේ දෙන්නෙක් නෙවෙයි. එක්කෙනෙක්. ඒක හොඳට මතක තියාගන්න. අපි දෙන්න එකට ගත්ත තීරණේ අපි දෙන්න කවදාවත් වෙනස් කරන්නේ නැහැ. ඒක කොච්චර අමාරු වුණත් අපි දෙන්න ඒක කරනවා කරනවා කරනවාමයි. තමතකින් තමතගේ ජීවිතය හදා ගන්නවා. යනවා. යනවා. නොවී එමු අපිනි දැල්ල.